ආයුබෝවන්, සුබ දවසක් හැමෝටම. මම මේ කෙටි වීඩියෝ එකකින් ඔයගොල්ලන්ට කතා කරන්න අදහස් කරේ. ඉතින් මගේ සංගීත වැඩසටහන් පසුගිය කාලේ මම ගොඩක් යොමු කරා ඔයගොල්ලන්ට තුරුණු සර යොවුන් වසන්තය වැඩසටහන් වල වීඩියෝ. ඉතින් ඒවා ගොඩක් දෙනෙක් නරඹලා මට සුබ පැතුම් එක් කරලා තිබ්බා, අගය කිරීමට ලක් කරලා තිබ්බා, දිරිගැන්වීම් කරා. ඉතින් මේ හැමෝටම මගේ ගෞරවය, ස්තුතිය, ආදරය මේ මොහොතේ පුද කරන්න ඕනේ. විශේෂයෙන්ම මගේ සංගීත කණ්ඩායම, ස්ට්‍රේන්ජර් සංගීත කණ්ඩායමේ වැඩසටහන් වලට ගොඩක් දෙනෙක් අදහස් යොමු කරලා තිබ්බා, අගය කරලා තිබ්බා. ඉතින් ඒක ගොඩක් වටිනවා අපිට. ඉතින් ඉදිරියටත් ඒ වගේ අලුත් වැඩසටහන් එක්ක ඔයගොල්ලන්ව හම්බ වෙන්න බලාපොරොත්තු වෙනවා. සුබ පැතුවට ගොඩක් ස්තුතියි හැමෝටම. අපි ඉක්මනින් අලුත් වැඩසටහන් වලින් නැවත ඔයගොල්ලන් හමු වෙනවා. මම ස්තුතියි.